අයිබෝවන් සුබ දවසක් සොවින් ලයිෆ් channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම මේ කරන්න යන නිර්මාණය ඔයාලට පුළුවන් පිලෝ කේස් එකකට කුෂන් කවර් එකකට උනත් යොදා ගන්න. අපි මුලින්ම මේකේ නටු ටික මහගෙන ඉන්නවා. ඒකට අපි යූස් කරන්නේ මෙන්න මේ 268 නූල් එක. අපි මේ නූල් කරන්නේ මේ වගේ නූලක් ගත්තට පස්සේ ඒ නූල හැදිලා තියෙන්නේ මෙන්න මේ වගේ පොටවල් 6ක් එකතු වෙලා. මේකෙන් දැන් මේ විදිහටම මැහුවොත් අපිට එන්නේ මේක ගොඩක් මහතට තමයි මේ නැටි. ඒත් මට ඕන මෙතන ගොඩක් හීනියට මේ නැටි මහන්න. ඒක නිසා ඔයාලා කැමති නම් මේකෙන් පොටවල් 3ක් අරගෙන මේ නැටි මහන්න ගන්න පුළුවන්. නැත්නම් මේ නූල් පොටවල් 2 දාලා මේ නැටි ටික මහ ගන්න. දැන් මම ගන්නෙ මෙතන මේ වගේ නූල් පොටවල් 2ක් අරගෙන තමයි මේකේ නැටි ටික මහගන්නේ. මට ඒ කියන්නේ මට මේකෙන් ගොඩක්ම හීනියට තමයි මට මේක මහ ගන්නවා. මම පොටවල් දෙකක් වෙනම වෙන් කර ගන්නවා. මෙන්න මේ විදිහට. පොටවල් දෙකයි මම මේකට ගත්තේ දැන්. අපි මේ නැටි ටික නැටි මැස්පෙන් මහ ගමු. මම දැන් මේකේ කොළ මහ ගන්න යන්නේ bullion stitch එකෙන්. ඒකට මම 1216 නූල් එක පාවිච්චි කරනවා. නූල් පොටවල් 3 දාලා. මම මේකේ කොළ bullion stitch එකෙන් මහුවට ඔයාලා කැමති නම් වෙන විදිහේ කොළයක් මෙතෙන්ට මහ ගන්න පුළුවන්. මම කලින් වීඩියෝස් දෙකක් කරලා තියෙනවා විවිධ කොළ වර්ග මහන්නව ගැන. ඔයාලට පුළුවන් මේ වීඩියෝස් දෙක බලලා ඒ දෙකේ තියෙන වෙන කොළ වර්ගයක් උනත් මෙතෙන්ට මහ ගන්න. මම මේ වීඩියෝස් දෙකේ ලින්ක් දෙක මෙතන වීඩියෝ එක යටින් දාලා තියෙනවා.
මම දැන් මේ මල 528 නූලකින් තමයි මහන්න යන්නේ. ඒකටත් මම මේ වගේ පොටවල් 3 පාවිච්චි කරන්නේ. ඒ වගේම මම මේක ෆිල් කරන්න යන්නේ සම්පූර්ණම ෆ්‍රෙන්ච් knot වලින්. මම මේක හාටවල් 2කින් මහන්න යන්නේ. මේක මම මේ එක පෙත්ත කොටස් 2කට බෙදලා තියෙනවා. ඒ එක කොටසක් තමයි දැන් මම මේ 528 නූලකින් මහන්න යන්නේ. මුලින්ම මෙන්න මේකෙන් ගන්න. මෙන්න මේ විදිහට වටේ පුරවගෙන ඉවර වුණාට පස්සේ මේ මැද පුරවගෙන යන්න. මේ මලේ මැද මහගන්න හදන්නේ. ඒකට මම ගන්නේ 288 නූල් එක. ඒක මම ගන්නේ පොටවල් 6ම එකට දාලා. අපි මැද පුරව ගන්න යන්නේ ෆ්‍රෙන්ච් knot වලින්මයි. දැන් අපි මෙතන මේ රේණු මහගමු. මම ඒකට ගන්නෙත් මේ 288 නූල් එක කලින් ගත්ත නූල් එකමයි. මම දැන් ගන්න මේක පොටවල් 3 දාලා. මේකෙදිත් මෙහෙම පොඩි ෆ්‍රෙන්ච් knot එකක් විතර කරකවනවා.
ටිකක් දිගට ගන්න. දැන් මම මෙන්න මේ කොටස් දෙක මහගන්න යන්නේ. මම ඒකට මේ මෙතන මලටම පාවිච්චි කරපු නිල් පාටම තමයි ගත්තේ. හැබැයි පොටවල් දෙක දාලා. අපි මේ කොටස මම මෙතන කහ පාටයි මේ නිල් පාටනුයි දෙකෙන්ම ෆ්‍රෙන්ච් නොට් දානවා. මෙතනදි මම දාන්නේ ඩබල් ෆ්‍රෙන්ච් නොට් එක. මෙහෙම වට දෙකක් කරකවලා තමයි මම මෙතනින් දාන්නේ. මේ මලට මණි පත්‍රයක් අපි මහගන්න හදන්නේ. ඒක මම කරන්නේ මේ බුලියන් මැස්මෙන්. මේ මලට ටිකක් මෙහායි මලෙමින් නටුවට ටිකක් මෙහේ හරියන්නේ මේක ගන්න අහමත මේ හරිය මේ වගේ දෙයක් දිකටුව දාලා මෙන්න මේ වගේ අපි මේක මහගන්නවා. අපි ඊට පස්සේ මේක මෙතනින්ම ආයේ ඉදි කට්ට පල්ලෙහාට ගන්නවා. මේ හරිය ඉස්සෙනා වගේ මේක ඒකින්ද
මෙන්න මේ හරින් ඉස්සෙනවා වගේනේ. මම ඒක නිසා අපි ඉන්දිකට උඩට අරගෙන මේක පේන්න ඇති වෙන්න. මේක හැඩේ හදලා මේ වගේ පොඩි මෙහෙමක් දාගන්න. දැන් මම මේ මල්මාල ඉවරයි. ඔයාලා තවමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න. මම මේ වගේම තවත් වීඩියෝ එකක් අරගෙන ආයේ එන්න. සුබ දවසක්.